ආයුබෝවන් සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම ආයුර්වේද පංචකර්ම චිකිත්සක අමලේන්ද්‍ර ෆොන්සේකා. දැනට අවුරුදු 15කට අධික කාලයක් තිස්සේ ලංකාවට පැමිණෙන විදේශිකයන් වෙනුවෙන් ලංකාවේ ආයුර්වේද හෝටල් ක්ෂේත්‍රයේ අවුරුදු 15කට වඩා විදේශිකයන් සඳහා ආයුර්වේද පංචකර්ම චිකිත්සකවරයෙක් ලෙස කටයුතු කරනවා, ඉදිරියටත් කරනවා. මම පැහැදිලි කිරීමක් කරන්නම්. මම 2011 තමයි ආයුර්වේද පංචකර්ම චිකිත්සකවරයෙක් ලෙස කටයුතු කරන්න පටන් ගන්නෙ. අවුරුදු 15කට වඩා අධික කාලයක් දැනට නියැලෙනවා, සත්කාර කරලා තියෙනවා, සුවය ලැබමින් පවතිනවා. 2011 වර්ෂයේ ගම්පහ වයිකල්පිත ආයතනයක DIR Nirosha Jayawardena මහත්මිය යටතේ අවුරුද්දක පමණ කාලයක් ආයුර්වේද පංචකර්ම චිකිත්සකවරයෙක් ලෙස නිල සම්බන්ධව බෙහෙත් සම්බන්ධව හදාරනවා. හදාරලා 2013 වර්ෂයේ තමයි ලංකාවේ ආයුර්වේද හෝටල් ක්ෂේත්‍රයට පැමිණෙන්නේ විදේශිකයන් වෙනුවෙන්. දැන් අවුරුදු 15කට වඩා වැඩි අත්දැකීම්. ඒ වගේම ලෙඩ සුව කරලා තියෙනවා. ඉතින් මම දැන් දේශීය අය වෙනුවෙන් ආයතනයක් පවත්වාගෙන යනවා හන්වැල්ල නගරේ පැරඩයිස් හොටෙල් එකේ. මම ඔයගොල්ලන්ට ඉදිරියට පැහැදිලි කරන්නම් ආයුර්වේද නිල තෙරපීමක් කියන්නේ මොකද්ද, කොහොමද ලෙඩ සුව කරන්නේ, දැනුම කොහොමද අධ්‍යාපනය පිළිබඳව මම මේ සම්බන්ධව ඔයගොල්ලන්ට තව වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. ඉතින් මම ආරාධනා කර සිටිනවා එන්න සියලු දෙනාම ඕනම රැකියාවක නියුතු කෙනෙක් Tamanට ආබාධයක් තියෙනවා නම් ඒ ආබාධය සුව කර ගැනීම සඳහා නිල ප්‍රතිකාර මගින් දැනුම ඇති සියලු දෙනෙක් ඉන්නවා. ඒ වගේම ගැහැණු අයටත් පිරිමි අයටත් තව මැසූස් තෙරපිස්ට් කෙනෙකුත් ඉන්නවා. එයාගෙනුත් ට්‍රීට්මන්ට් එකක් ලබා ගන්න පුළුවන්. මං ආරාධනා කර සිටිනවා සියලු දැනුම ඇති ඉගෙනගත්ත නිසි අධ්‍යාපනයක් ලැබපු අය තමයි මේක මෙහෙයවන්නේ. මේක තියෙන්නේ මේ ආයතනය පිහිටා තියෙන්නේ පැරඩයිස් හොටෙල් ආයතනයමයි පිහිටා තියෙන්නේ. ඔයගොල්ලෝ කවුරුත් දන්නේ නැති හන්වැල්ල පරණ පාරේ එනකොට ෂෙඩ් එක තියෙනවා. ෂෙඩ් එක පාස් කරන් හන්වැල්ල පැත්තට එනකොට වම් අත පැත්තේ සුදු බිල්ඩින් එකක් තියෙනවා පැරඩයිස් හොටෙල් කියලා ගහලා. ඒකේ තමයි අපි මේ ආයතනය පවත්වාගෙන යන්නේ. මං ආරාධනා කරන සිටිනවා සියලු දෙනාටම තමන්ගේ ලෙඩ සුවය කර ගැනීම සඳහා නිල ප්‍රතිකාර මගින් දැනුම ඇති කෙනෙකුට කියලා නිසි අධ්‍යාපනය ලැබපු හදාරපු කෙනෙකුට කියලා ඔබගේ දනිස් අමාරු, කොන්දේ අමාරු, හිසේ අමාරු සියලු වාත රෝග සඳහා නිට්ටාවටම සුව කරගන්න, තමන්ගේ මනස ක්ලියර් කරගන්න, තමන්ගේ සියලු වේදනා වලින් දුරු වෙන්න මේ ආයතනයට පැමිණෙන්න කලින් මම මගේ දුරකථන අංකය ලබා දෙන්නම්. ඒ දුරකථන අංකයට කතා කරලා කාලයක් වෙලාවක් වෙන් කරගන්න. අපි උදේ 10 සිට සෑම දිනකම රෑ 7 වෙනකන් අපේ ආයතනය විවෘතව පවතිනවා. ඉතින් එන්න හන්වැල්ල වෙල්නස් රිලැක්ස් සෙන්ටර් ආයතනයට පැරඩයිස් හොටෙල් එකේ අපි සියලු දෙනාටම ආරාධනා කරනවා ලෙඩ සුව කරගන්න නිල ප්‍රතිකාර මගින් සියලු දෙනාටම පැමිණෙන්න කියලා. සියලු දෙනාටම සුබ දවසක්. ආයුබෝවන්.